හුස්මක් ගන්න ලොකු හුස්මක් ගන්න කියලා වැඩ පටන් ගන්න ලොකු හුස්මක් අරගෙන මේක වැඩි පටන් ගන්න එහෙම කියලා කියනවනේ ලොකු හුස්මක් ගන්න take a deep breath ලොකු හුස්මක් ගන්න ඒක තාමත් කාමරේ it is still in the room අපි මොනවා හරි වයින් අහන ඔයා එක ගෙනාවද මමගේ ෆෝන් එක ගෙනාවද නෑ ඒක තාමත් ඔයාගේ කාමරේ it is still in the room ඒක තාමත් කාමරේ අපි කියන්නේ කොහොමද ඒක තාමත් කුස්සිය කියලා it is still in the kitchen ඒක තාමත් කුස්සිය වලේසිත කියලා අහනකොට කොහේ හරි යන්න ලේස් වෙන්න ගත්තම සමහර අයට ගොඩක් වෙලා යනවනේ ලේස් වෙන්න කොහොම හරි යහුවම ඔයා කියන හරි මම ready මම සූදානම් I am ready මම සූදානම් he is ready එයා සූදානම් she is ready ඇය සූදානම් mother is ready අම්මා සූදානම් ওই විදියට වචන ඇඩ් කරලා ඔයාට කියන්න පුළුවන් ඊට පස්සේ කියන්නේ කොහොමද ඉංග්‍රීසියෙන් හරියට කියන්නේ say right in english ඒක හරියට ඉංග්‍රීසියෙන් කියන්නේ ඔයා දැන් සමහර වචන තියෙනවා කියන්න අමාරුයිනේ ඉතින් ඒක කීප සැරයක් උත්සාහ කරන්න ඕන හරියට කියන්නේ ඒ වගේ අවස්ථාවක් කියනවා ටීචර් කියනවා say it right in english ඒක හරියට ඉංග්‍රීසියෙන් කියන්නේ say right in english ඒක හරියට ඉංග්‍රීසියෙන් කියන්න දැන් ඔයා යනවා යාළුවෙක්ගේ ගෙදර ඔයා යන වෙලාවට යාළුවා බත් කන ගමන් ඉන්නේ. කෑම ගන්න ගමන් උදේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්න ගමන් ඉන්නේ. ඒ වෙලාවේදී ඔයාගෙන් අහනවා have you had your breakfast? ඔයා උදේට කාලාද ඉන්නේ? එයාට දෙන්න තමයි අහන්නේ have you had your breakfast? ඔයා උදේට කාලාද ඉන්නේ කියලා අහන්න පුළුවන්. have you had your lunch? ඔයා දවල්ට කාලාද ඉන්නේ? දවල් කෑම ගැන ලන්ච් එක ගැන අහනවා නම් ඔයා දවල්ට කාලාද ඉන්නේ? have you had your lunch? රෑ කෑම ගැන අහනවා නම් have you had your dinner? ඔයාගේ ඩිනර් එක එහෙම නැත්නම් රාත්‍රී කෑම වේලා ආහාර වේලා කාර්ගෙනද තියෙන්නේ කියලා. ඊට පස්සේ දැන් තව වාක්‍යයක් තියෙනවා I got a job මට රැකියාවක් ලැබුණා I got a job මෙච්චර දවසක් ගෙදරට වෙලා නිකන් හිටියා සුසුකම් තියෙනවා ඇප්ලයි කරා මෙච්චර දවසක් හම්බුනේ නැහැ නමුත් දැන් ලැබිලා තියෙනවා I got a job මට රැකියාවක් ලැබුණා. ඔයා හිතන්න ඔයා යනවා ડોක්ටර් කෙනෙක් ගාවට උණට බෙහෙත් ගන්න ගියාම යනකොට ડોක්ටර් අහනවා ඔයාගේ ආහාර රුචිය කොහොමද appetite කියන්නේ ආහාර රුචිය කියන එක how is your appetite ආහාර රුචිය එහෙම කොහොමද උන හැදිච්ච කෙනෙක් ගොඩක් දුරට කන්න අමාරුයි ගොඩක් දුරට කන්න දෙන්න ටික චුට්ටයි කන්නේ ගොඩක් කන්න බෑ how is your appetite වගේ ආහාර රුචිය කොහොමද අපි කොහොමද අහන්නේ අම්මගේ ආහාර රුචිය කොහොමද how is your mother's appetite අම්මගේ ආහාර රුචිය කොහොමද අපි අහන්නේ කොහොමද තාත්තගේ ආහාර රුචිය කොහොමද කියලා how is your father's appetite කියලා අපිට ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන්. ඔයා මලගෙදරක යන්නේ ඔයාගේ සමහරට ඔයාගේ යාළුවාගේ ඔයා ඔෆිස් එකේ වැඩ කරන ඔෆිස් එකට වැඩ කරන කෙනාගේ අම්මා හරි තාත්තා හරි සීයා හරි ආච්චි කවුරු හරි වෙන්න පුළුවන්. ඉපදුනොත් කවුරු හරි මැරෙනවනේ කොහොම හරි. ඉතින් ආච්චි කෙනෙක් කියලා හිතන්නකෝ. ඉතින් ඒ වෙනකොට ඔයා කියනවා මගේ බලවත් ශෝකය. අපි එහෙම හම්බුනාම කියනනේ මගේ ගොඩක්ම අතර මට හරියටම දුකයි. එහෙම කියන්න පුළුවන් අපිට my heartfelt sympathy අනුකම්පාව කියන එක තමයි sympathy කියන්නේ. මගේ බලවත් ශෝකය කියලා අපි අර සිංහලෙන් බෝඩ් වලත් ගහලා තියෙනවා දැකලා තියෙනව නේද? my heartfelt sympathy. මට ගොඩක් සමාව වෙන්න. මොකක් හරි වැරද්දක් වුණා. ඒක නිසා ලොකු හානියක් ඔයාට වුණා. හානිය වෙච්ච එක නැති වෙන්නේ නැහැ. නමුත් අපි ක්‍රමයක් තියෙනවා අපි කෙනෙක්ගෙන් සාමාන්‍යයෙන් අපි විනීත මිනිස්සෙක් නම් හරි කෙනෙක් නම් කියන්නේ මට ගොඩක් සමාව වෙන්න I am extremely sorry මට ගොඩක් සමාව වෙන්න ගොඩාම බැගෑතත්තු සමාවයි දිනවා I am extremely sorry. දැන් වැස්ස පටන් අරගෙන තියෙනවා හොඳටම මිදුල පුරා වතුර ගොඩාක් පිරিলা නා යන්න තරමට වහිනවා මොරසූරණ වැස්සක් කියලා කියන සාමාන්‍ය ඒ වගේ කොහොම හරි ඒක ලොකු වැස්සක් කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද it's heavy rain heavy කියන්නේ විශාල කියන it's a heavy rain එක ලොකු වැස්සක්. ඊයේ මෙහෙට හොඳටම වැස්ස කියලා කියන්නේ අපි කොහොමද කියන්නේ yesterday it rained a lot here ඊයේ මෙහෙට හොඳටම වැස්සා yesterday it rained a lot here. පෙරේදායි හොඳටම මෙහෙට වැස්සා the day before yesterday it rained a lot here පෙරේදා මෙහෙට හොඳටම වැසයි වගේ වාක්‍ය වචන වෙනස් කරලා ඔයාට අවශ්‍ය වාක්‍ය හදාගන්න තනාගන්න පුළුවන්.
මට ඔයාගේ පර්ස් එක පෙන්වන්න කියලා කියන්නේ කොහොමද? ඔය දැන් සල්ලි කීයක් හරි ඕනලා දෙනවා. මගේ ළඟ සල්ලි නැහැ. මගේ ළඟ සල්ලි නැහැ කියලා කියනවා. හස්බන්ඩ් කියනවා වයිෆ්ට. ඒතකොට වයිෆ් කියනවා කොහොම මගේ ඔයාට පර්ස් එක පෙන්වන්න. ඔයාගේ පර්ස් එක පෙන්වන්න මට පොඩ්ඩක්. මට ඔයාගේ පර්ස් එක පෙන්වන්න. show me your purse. show me your purse. මට ඔයාගේ පර්ස් එක පොන්නන්න සල්ලි තියෙනවද නැද්ද කියලා බලන්න. මට ඔයාගේ අත පෙන්වන්න ඔයාගේ අත තුවාල වෙලා වගේ. මම කොහොමද මේක වුනේ? මට ඔයාගේ අත පෙන්වන්න. show me your hand. show me your hand. මට ඔයාගේ අත පෙන්වන්න කියලා කියන්න පුළුවන්. show me your hand. මට ඒක දැන් කරන්න බෑ. කවුරු හරි ඔයාට දෙයක් කරන්න කියලා කියනවා කරලා දෙන්න පුළුවන්ද කියලා අහනවා. හැබැයි වැඩ ගොඩක ඔයා ඉන්නේ. ඒ නිසා ඔයාට ඒක දැන් කරන්න හැකියාවක් නැහැ. ඒක ඔයා එයාට කියන්න කොහොමද? I can't do it right now. right now කියන්නේ මේ දැන්ම. I can't do it right now. මට මේ දැන් ඒක දැන් මේ දැන් කරන්න බෑ. මට ඒක මේ දැන් කරන්න බෑ. එතකොට මට ඒක දැන්මම කියන්න බෑ කියලා කියන්නේ කොහොමද? මට ඒක දැන්මම කියන්න බෑ. I can't tell it right now. මොකද ඒක කියන්න ඕන වෙලාවට කියන්නේ නැතුව දැන් කියලා හරියන්නේ නැහනේ. I can't tell it right now. He can't tell it right now. ඒක එයාට දැන් කියන්න බෑ. He can't tell it right now. ඒක එයාට දැන් කියන්න බෑ. He can't tell it right now. දැන් වැරද්ද උනේ ඔයාගේ අතින් නෙමෙයි නම් ඔයා මේක ඔප්පු කරන්න. ඔයාගේ අතින් ඒ වැරද්ද උනේ නැහැ කියලා. ඔයාට ඔප්පු කරන්න පුළුවන් නේ වැරදිකාරයෙක් නෙමෙයි නම් ඔයාම ඔප්පු කරන්න. prove yourself. prove yourself. prove yourself කියලා කියන්නේ ඔයාම ඔප්පු කරන්න. කාලෙකින් දැක්කේ නෑ. දැන් මෙහෙම හිතන්නකෝ දැන් ඔයාට යාළුවෙක්ව හම්බෙනවා ගොඩක් කාලෙකට පස්සේ. ගොඩාම කාලෙකට පස්සේ සමහරට ඉස්කෝලේ ගියපු දවස්වලින් පස්සේ අවුරුදු 10කට විතර පස්සේ කියලා හිතන්නකෝ. long time no see. කාලෙකින් දැක්කේ නෑ. කොහෙද හිටියේ කියලා අහනවනේ. long time no see. කාලෙකින් දැක්කේ නෑ. ওই වාක්‍යය වාට ওই විදිහට කියන්න පුළුවන්. ඔයාගේ සතියාන්තය how was your weekend? how was your weekend? අපිට ඕක අහන්න පුළුවන්. කොහොමද එයාගේ සතියාන්තය? how was his weekend? how was his weekend? ඔහුගේ සතියාන්තය කොහොමද? ඇයගේ සතියාන්තය කොහොමද? how was her weekend? how was her weekend? ඒ විදිහට එක එක වචන ආදේශ කරලා ඔයාට වාක්‍ය තනා ගන්න පුළුවන්. ඊට පස්සේ මට උදව්වක් කරන්න. මට උදව්වක් කරන්න do me a favor. මට උදව්වක් කරන්න. එයාට උදව්වක් කරන්න do him a favor. do him a favor. ඇයට උදව්වක් කරන්න do her a favor. do her a favor. අම්මට උදව්වක් කරන්න do mother a favor. do mother a favor. අම්මට උදව්වක් කරන්න. යාළුවා ආවෙලේ ඉඳලා කියවනවා තොරතෝංචියක් නැතුව කියවනවා. අපි අතර ඒ වගේ යාළුවෝ ඕන තරම් ඉන්න ඕනම පුද්ගලයොත් ඉන්නවනේ. ඉතින් ඒ වගේ වෙලාවට වාට කියන්න පුළුවන් එපා වුණාට පස්සේ එයාගේ කතා කිරිල්ල විනාඩි 5කට කටවා ගන්නවද? just shut up for 5 minutes. just shut up for 5 minutes. විනාඩි 5කට කටවා ගන්නවද? ඊට පස්සේ දැන් ඔයා ඕක අහන විනාඩි 10කට කටවා ගන්න. විනාඩි 10කට වැඩි ඕනේ නැහැ. විනාඩි 10කට කටවා ගන්න. just shut up for 10 minutes. just shut up for 10 minutes. ඒ වගේ එක එක වචන ඇඩ් කරලා ඔයාට වාක්‍ය හදාගන්න පුළුවන්. මම ඔෆිස් එකේ ඉන්නේ. කවුරුහරි කෝල් කරලා අහනවා. ඔයා කොහෙද ඉන්නේ? ඔයා කොහෙද ඉන්නේ? මම ඔෆිස් එකේ ඉන්නේ. මම ඉස්කෝලේ නෑ. I'm at school. මම ඔෆිස් එකේ ඉන්නේ. මම පොලිසියේ නෑ. I'm at police station. එහෙම කියලා කියන්න පුළුවන්. ඔයා මම ඔෆිස් එකේ ඉන්නේ. I'm at office. ඔයා සතියක් විතර අසනීප වෙලා ඉන්නවා. ඔෆිස් එකට යන්න විදියකුත් නැහැ. ඉස්කෝලේ යන ළමයෙක් නැහැ. ඉස්කෝලේ යන්න විදියක් නැහැ. ඉස්කෝලේ උගන්වන ගුරුවරයෙක් නැහැ. උගන්වන්න යන්න විදියකුත් නැහැ. මොනවාම හරි හේතුවක් නිසා. කුලියක් මලියක් කරගන්න කෙනෙක් නැහැ. එහෙම යන්න විදියකුත් නැහැ. සතියක් විතර අසනීප වෙලා ඉන්නවා. කවුරු හරි කෙනෙක් අහනවා ඔයාට කොහොමද දැන්? ඔයාට කොහොමද දැන්? සතියක් විතර බෙහෙත් බිව්වට පස්සේ මොකද වෙන්නේ? මට දැන් ගොඩක් හොඳයි. I feel much better. I feel much better. මට දැන් ගොඩක් හොඳයි. ඒක මගේ දිවාග තිබුණේ. දැන් ඔයා කවුරු හරි ඔයාගෙන් වචනයක් අහනවා. වචනයක් හරි මොකක් හරි තේක තේරුම හරි අහනවා. ඔයාට ඒක දිවාග තියෙනවා. හැබැයි ඒක මතකෙට එන්නේ නැහැ. එහෙම කියලා කියනවනේ. ඒක මගේ දිවාග තිබුණේ. It's on the tip of my tongue. ඒක මගේ දිවාග තිබුණේ. It's on the tip of my tongue. ඔක සුලභව නිතරම වගේ භාවිතා කරන සිංහල වාක්‍යයක් තමයි මේක. ඒක මගේ දිවාග තිබුණේ. ඔන්න දැන් කෙනෙක් මොනවා හරි කියව ඉන්නවා. වැඩකට නැති අය කතා කර ඉන්නවා කියලා හිතන්නකෝ. එහෙම නම ඔයා අහනවනේ. මොනවද ඔය කියන්නේ? What are you talking about? මොනවද ඔය කියන්නේ? What are you talking about කියලා අහනවනේ. What are you talking about? එයා මොනවද ඔය කියන්නේ? What is he talking about? එයා මොනව ගැනද කතා කරන්නේ? What is he talking about? ඇය මොනව ගැනද කතා කරන්නේ? What is her talking about? What is her talking about? අපි හමු සමන් මොනව ගැනද කතා කරන්නේ? What is someone talking about? What is someone talking about?
මම මේ දවස්වල ඩයට් කරනවා මහත වැඩි නිසා කෙට්ටු වෙන්න ඕනේ කියන ඩයට් කරනවා කියලා කියනවනේ කට්ටිය. ඉතින් කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? I am on a diet. මම වැඩි කෑම ගන්නෙ නෑ මේ දවස්වල. ඩයට් කියලා කියන්නේ කෑම අඩුවෙන් ගන්නවා ආහාර පාලනය කරනවා කියන එකනේ. I am on a diet. මම වැඩි කෑම ගන්නෙ නෑ මේ දවස්වල. අපි කියමු ඔහු වැඩි කෑම ගන්නෙ නෑ මේ දවස්වල. he is on a diet. he is on a diet. අම්මා ඔයාගෙන් අහනවා පුතේ කෑම කාලා ඉවරද? තවම නෑ. not yet. තවම නෑ. එතකොට තව කවුරු හරි අහනවා ඔයාගෙන් ඔයා ඉස්කෝලේ ගිහිල්ලා ඉවරද? තාම නෑ. තාම නෑ. not yet. තාම නෑ. ඒ කියන්නේ තාමත් ඉස්කෝලේ යනවා කියන එක. ඔයා පන්ති ගිහිල්ලා ඉවරද? තාම නෑ. not yet. not yet කියන්නේ තවම නෑ කියන එක. බයික් එකේ යනවා පුදුම වේගයකින් යන්නේ වාගේ යාළුවා. ඔයා පිටිපස්සේ යනවා. එතකොට කියනවා බයික් එකේ වේගය අඩු කරගන්න. ඔහොම ගියොත් යන්න වෙන්නේ මෝචරියට තමයි. slow down your bike. slow down your bike. ඔයාගේ බයික් එකේ වේගය අඩු කරගන්න. slow down your bike. ඔයාගේ බයික් එකේ වේගය අඩු කරගන්න. ගෑරේජ් එකට ගිහිල්ලා ගෑරේජ් බාස්ගෙන් අහනවා මේ මගේ කාර් එක හදාගන්න කොච්චර වෙලාවක් යයිද? ඒකට ඇත්තටම වෙලාව යනවා මහත්තයෝ. මේකට ඇත්තටම වෙලාව යනවා. it really takes time. it really takes time. මේකට වෙලාව යනවා. ඒකට වෙලාව යනවා. සද්ද කරන එක නවත්තන්න. ගොඩක්ම කෑ ගහනවා කවුරුන් හරි දැන් වටේ ගෙවල් වලට හරිම කරදරේ. ඊට පස්සේ ළඟට ගිහිල්ලා ඔයා කියනවා සද්ද කරන එක නවත්තන්න. stop making so much noise. ඔය වගේ සද්ද කරන එක නවත්තන්න. stop making so much noise කියලා ඔයා ගිහින් කියනවා. ඔයාගේ යාළුවේ හොඳටම බීලා ඔයාට කෝල් එකක් දීලා යනවා රාජකාරී කටයුත්තක් ගැන. එතකොට ඔයාට කතා කරන්න පුළුවන්ද? බිව්ව මිනිස්සෙක් එක්ක කිසිම දෙයක් එයාට මතක හිටින්නේ නැහැ. ඔයා කතා කරලා එයාට තේරුම් කරවන්නත් බෑ. එහෙමනම් ඔයා කියනවා ඔයාට මම හෙට කතා කරන්නම්. talk to you tomorrow. talk to you tomorrow. ඔයාට මම අනිද්දාට කතා කරන්නම්. talk to you the day after tomorrow. talk to you the day after tomorrow. මෙන්න මේ වාක්‍යයත් නිතරම වගේ කෙනෙක් අහන දෙයක්. ඔයාගේ විනෝදාංශ මොනවද? මම නම් ඉතින් සාමාන්‍යයෙන් මුද්දර එකතු කරනවා, ටීවී එක බලනවා, ෆිල්ම් බලනවා, පත්තර කියවනවා, ගේම් ගහනවා වගේ දේවල් කියන්නේ. එතකොට ඔයාගේ විනෝදාංශ මොනවද? what are your hobbies? ඔයාගේ විනෝදාංශ මොනවද? ඔයාගේ පුතා සෙල්ලම් බඩුවක් ඉල්ලලා රුපියල් 1000ක් වෙනවා සෙල්ලම් බඩුවේ වටිනාකම. ඉතින් ඉල්ලලා අඬනවා මට සෙල්ලම් බඩුව ඕනි කියලා. ඔයා ඒ වෙනුවට රුපියල් 250ක සෙල්ලම් බඩුවක් එයාට අරන් දෙන්න හදනවා. එතකොට එයා කියනවා එපා මට ඒක එපා. මට 1000කමයි ඕනේ. එපා මට ඒක එපා. no I don't want it. එපා මට ඒක එපා. ඔයා නුවරින් ඉඳලා කොළඹ යනවා කියලා හිතන්න. ඔයා නුවරින් ඉඳලා කොළඹ යනවා යාළුවෙක් එක්ක. යාළුවෙක් එක්ක නුවරින් ඉඳලා කොළඹ යනකොට උදේ 8 වෙනකොට ඉන්ටර්විව් එකක් තියෙනවා. නමුත් ඔයා යන යෑමට යන්න හම්බ වෙන්නේ උදේ 10වත් වෙනවා කොළඹට යනකොට. එතකොට ඔයා යාළුවට කියනවා අයියෝ ඔයා යන්නේ හරි ස්ලෝනේ. ඔයා හරි හිමීටනේ යන්නේ. ටිකක් ස්පීඩ් කරලා යමු. ඔයා යන්නේ හරි ස්ලෝනේ. you are driving too slow. ඔයා යන්නේ හරි හිමීට. ඔයා ස්ලෝ තමයි drive කරන්නේ. you are driving too slow. ඔයා මට විහිළු කරනවද? මොනවා හරි දෙයකට ඔයාට විහිළු කරනවා. ඒක හොඳටම යාළුවට තේරෙනවා. යාළුවා තේරුණාට පස්සේ යාළුවා අහනවා are you kidding me? ඔයා මට විහිළු කරනවද? ඔයා මට විහිළු කරනවද කියලා අහනවා. ඊට පස්සේ මේක නිතරම අහන දෙයක් නේ. අලුතෙන් කෙනෙක් හරි පරණ යාළුවෙක් හරි කාලයකට පස්සේ හම්බුනාට පස්සේ ඔයාගේ ගාව එයාගේ නම්බර එක නැත්තම් ඔයා අහනවා what is your phone number? ඔයාගේ ෆෝන් නම්බර එක මොකද්ද? what is your phone number? මොකද්ද ඔයාගේ ෆෝන් නම්බර එක? වහින්න වගේ තියෙනවා. නමුත් ඒක ඔයාට කෝල් කරලා අහන කෙනා ඒක දන්නේ නැහැ නේ. තියා කෝල් කරලා අහනවා අද කොහොමද කාලගුණේ? what is the weather like? අද කොහොමද කාලගුණේ කියලා අහනවා. what is the weather like? කාලගුණය කොහොමද? ඔයා කියනවා ඔයාට කවුරු හරි කියනවා අනේ මට මේ වැඩේ කරලා දෙන්න පොඩ්ඩක්. අද හවස් වෙනකොට මට මේක ඕන හැබැයි. එතකොට ඔයා වැඩ ගොඩ කියනවනේ මට වෙලාව නැහැ. I don't have time to do it. මට ඒක කරන්න වෙලාව නැහැ. I don't have time. ඔයා වීඩියෝ එක බැලුවා නම් ඉවර වෙනකම්ම කොයිතරම් වටින වාක්‍යද කියලා වට තේරෙනවා ඇති. තාමත් ඔයා මම subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න. like කරන්න, share කරන්න, comment කරන්න වගේ යාළුවෝ අතරත් share කරන්න. ඒ වගේම තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු.